අයිබවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ඔයාලට අරගෙන ආවිල්ලා තියෙනවා ගොඩක් අය ගොඩ කාලයක් තිස්සේ කමෙන්ට් කරලා ඉල්ලපු ස්ට්‍රැටජි එකක්. ඒ තමයි මිනිට් ට්‍රේඩින් රයිස් ඇන්ඩ් ෆෝල් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් අද අපි බලමු අපේ මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා මේ වීඩියෝ එකෙන්. ඉතින් වීඩියෝ එකේ ඉතිරි ටිකට යන්න කලින් ඔයා බලන්න අපිට සබ්ස්ක්‍රයිබ් කරලාද කියලා නැත්නම් දැම්ම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් අපේ channel එක share කරන්න. ඔයා වගේම දේවල් එයාලත් මේ channel එක බලලා ඉගෙන ගනී කියලා විශ්වාස කරනවා නම්. ඔයා මුලින්ම නම් අපේ channel එක බලන්න. මේ අපේ channel එකේ පළවෙනි වීඩියෝ එක නම් ඔයා බලන්න. channel එක ඇතුළට යන්න ගිහිල්ලා අනිත් වීඩියෝස් ටිකත් බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අද යන් අපි අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. මම මුලින්ම මතක් කරා වගේ අපි කරන්නේ rise and fall 5 minute ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේකෙදි අපි මුලින්ම මාකට් එක සිලෙක්ට් කරගන්න ඕන. මම මෙතනින් මාකට් එක සිලෙක්ට් කරගන්නවා volatility 100 index එක. ඉතින් ඔයාලට මෙතන කැමති volatility මාකට් එකක් පාවිච්චි කරන්න පුළුවන් 10 25 50 75 100 කියන ඕනෙම මාකට් එකක්. මම මෙතනදී volatility 100 index එක තමයි තෝරගන්නේ. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට rise fall කියන ට්‍රේඩින් මෙතඩ් එක මම මෙතනින් සිලෙක්ට් කරගන්නවා. ඩියුරේෂන් එක මම කලින් කිව්වා වගේ අපි 5 minute trade එකක් තමයි දාන්නේ. ඒ නිසා ඩියුරේෂන් එක මම මෙතනින් 5 minutes තමයි දාගන්නේ. ඊළඟට ස්ටේක් එක. හැමදාම මතක් කරනවා ස්ටේක් එක අපි හරියට මැනේජ් කරලා දාන්න ඕන. ටික් ට්‍රේඩින්ද මිනිට් ට්‍රේඩින්ද කියන එක දාලා නැහැ. මොකද ඔයාගේ ප්‍රොෆිට් එක සහ ඔයාගේ ලොස් එක තීරණය වෙන්නේ ඔයා මෙතන දාන ස්ටේක් එක මත. ඒ නිසා හරියට කල්පනා කරලා ස්ටේක් එක දාන්න. මම මෙතනින් ස්ටේක් එක මේ විදිහටම තියලා allow equals එකේ ටික් එකක් දාගන්නවා. ඉතින් මේක මොකක්ද කියන එකත් අපි කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. හරි. මේ විදිහට මම මගේ settings ටික හදා ගන්නවා. ඊළඟට මම කරන්නේ trading view platform එකට යන එක. ඉතින් trading view එකේ link එක මම description එකේ දාලා තියෙනවා. එතනින් යන්න පුළුවන් ඔයාලට. එතනින් ගිහිල්ලා ඒක bookmark කරලා save කරලා තියාගන්න. හරි. ඉතින් link එක click කරලා trading view platform එකට එන්න. මම මෙතනින් trading view එක open කරලා තියෙන්නේ. මම ඒ නිසා මෙතනින් කෙලින්ම trading view platform එකට මාරු වෙනවා. හරි. trading view එකට ආවට පස්සේ අපි මුලින්ම අපේ settings ටික හදා ගන්න ඕන. මම මෙතන දාලා තියෙන්නේ volatility 100 index. එහෙනම් මම මෙතනින් volatility 100 index එක select කරගන්න ඕන. ඔයාලට පේනවා මේ වෙද්දි මෙතන select වෙලා තියෙන්නේ volatility 25 index එක. එහෙනම් මම මෙතනින් R25 කියන එක click කරලා මෙතන 100 type කරලා Deriv category එකට මාරු වෙනවා. එතකොට අපිට volatility 100 index select කරගන්න පුළුවන්. මෙතන 1S select කරගන්න එපා. volatility 100 index එක හරියට බලලා select කරගන්න. හරි. මම ඔන්න volatility 100 index select කරගත්තා. ඊළඟට මම මෙතන දාන්නේ 5 minute trade එකක්. ඒ නිසා මම මෙතන candle duration එක change කරගන්නවා 1 minute වලට. දැන් මෙතන තියෙන්නේ වාට බැලුවොත් පේනවා 25 තමයි තියෙන්නේ. කියන්නේ 24 hours. ඉතින් අපි විනාඩි 5ක trade එකකට පැය 24ක් candles බලලා තේරුමක් නැහැ. ඒ නිසා මම මෙතනින් 24 hours කියන එක click කරලා මෙතනින් 1 minute candles කියන එකට මම 1 minute කියන එක select කරගන්නවා. හරි. ඔන්න මම 1 minute candles select කරගත්තා අපේ volatility 100 index එකේ. හරි. ඊළඟට මම මේකේ indicators දෙකක් පාවිච්චි කරනවා. ඔයා එන්න indicators වලට ඇවිල්ලා search කරන්න RSI කියලා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් relative strength index කියන indicator එක. ඔයා මෙන්න මේ indicator එක උඩ click කරන්න. click කරලා මෙතනින් මේ indicator එකේ settings වලට එන්න. හරි. මම මෙතනින් මේ indicator එකේ settings වලට එනවා. ඇවිල්ලා මෙන්න මේ plot කියන එකේ color එක දා ගන්නවා නිල් පාටට. නිල් පාට දාලා ඊළඟට මෙන්න මේ upper limit කියන එක ඉස්සරහින් තියෙන හරි ලකුණ මම අයින් කරනවා. ඊළඟට lower limit කියන එකේ ඉස්සරහින් තියෙන හරි ලකුණත් අයින් කරනවා. ඊළඟට මේ H lines එකේ ටික් එකත් අයින් කරාම මෙන්න මේ විදිහට තමයි අපේ ඉන්ඩිකේටර් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඔන්න අපි පළවෙනි ඉන්ඩිකේටර් එක මේකට ඇඩ් කරගෙන තියෙන්නේ. ඊළඟට මම එනවා ආපහු ඉන්ඩිකේටර්ස් වලට. ඇවිල්ලා මෙතන සර්ච් කරනවා EMA කියලා. EMA කියලා සර්ච් කරලා මෙතනින් moving average exponential කියන ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කර ගන්නවා. හරි. ඔන්න මේ ඉන්ඩිකේටර් එකත් මෙතෙන් ඇඩ් වෙලා තියෙන්නේ. මම මේ ඉන්ඩිකේටර් එකේ settings වලට යනවා මෙන්න මෙතනින්. settings වලට ගිහිල්ලා මම මෙතන මෙන්න මේ plot කියන එකේ color එක වෙනස් කරනවා රතු පාටට.
හරි රතු පාට වෙනස් කරලා ඕකේ බටන් එක ක්ලික් කරනවා. හරි. ඔන්න දැන් අපි ඉන්ඩිකේටර්ස් දෙකම ඇඩ් කරගෙන ඉවරයි. දැන් අපි මේ ඉන්ඩිකේටර්ස් දෙක එකට එකතු කරන්නයි යන්නේ. කොහොමද කරන්නේ? මේක කරන්නේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. කෙලින්ම ඇවිල්ලා මවුස් එක අරන් ඇවිල්ලා මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඩොට් පේනවා ඇති ඔයාලට. මෙන්න මේ විදිහට ඩොට් පේනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මවුස් එක අරගෙන ඇවිල්ලා මෙන්න මේ ඩොට් එක උඩ තියලා ක්ලික් කරන්න. මවුස් එක ක්ලික් කරගෙන කෙලින්ම ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා මේක උඩට අතාරින්න. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති අර මූවින් ඇවරේජ් එකත් අපේ RSI ඉන්ඩිකේටර් එකත් එක්ක එකතු වුණා. හරි. මම ආපහු පෙන්නන්නම්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ ඩොට් එකක් උඩ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ එක ඩොට් එකක් උඩ මවුස් එක ක්ලික් කරගෙන අපි කියන්නේ ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කියලා. මෙහෙම පහළට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ අතාරින්න. හරි. ඔන්න දැන් මේ ඉන්ඩිකේටර්ස් දෙක එකට එකතු වෙලා තියෙනවා. හරි. දැන් අපි බලමු මේකෙදි කොහොමද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියලා. ඉතින් හරි ලේසි මේ විදිහට ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න මම ඔයාලට පෙන්නන්නම් මේකේ ආපු එන්ට්‍රීස් කීපයක් මෙතන තියෙනවා. හරි. දැන් මෙතන හරි. මේ තියෙන්නේ අපිට මේ වෙලාවේදී ඇවිල්ලා තියෙන. කියන්නේ අපිට මේ දැනට තියෙන දේවල් එක්ක ඇවිල්ලා තියෙන එන්ට්‍රීස් ටික. හරි. මෙතන තව එකක් තියෙනවා. මම එකක් ගන්න. හරි. මම මේ ටික අරගෙන ඉවර වෙලා ඊළඟ අනිත් එන්ට්‍රි එක පෙන්නන්නම් ඔයාලට. හරි. දැන් මෙන්න මේ විදිහට තමයි මේකදී ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. කොහොමද? ඔයාලට පේනවා ඇති දැන් මේ පහලින් තියෙන ඉන්ඩිකේටර් එකේ නිල් සහ රතු පාට ලයින් දෙකක් ගමන් කරනවා. අපි දන්නවා දැන් මෙතන තියෙන්නේ RSI ලයින් එකයි EMA 9 ලයින් එකයි. හරි. මෙන්න මේ ලයින් දෙක එකට ක්‍රොස් වෙනවා. මෙන්න මේ විදිහට. මේ ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක නම් උඩට එන්නේ අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් මේ ලයින් දෙක ක්‍රොස් වුණා. රතු පාට ලයින් එක උඩට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මෙතනින් මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ඔයා මෙන්න මේ කැනල් එක හැදිලා ඊළඟ කැනල් එකත් එක්ක තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. එමුණුත් ඔයාලට පේනවා 1 2 3 4 5යි මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. ඊළඟට මෙන්න මේ ලයින් දෙක මේ විදිහට ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක නම් උඩට එන්නේ. මොකද වෙන්නේ මාකට් එක? දැන් තේරෙනවා මාකට් එක අප් වෙනවා. දැන් මේ බලන්න. මෙතන නිල් පාට ලයින් එක උඩට එන්නේ. එහෙනම් මේ කැනල් එක ඇරලා ඊළඟ කැනල් එකෙන් තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. 1 2 3 4 5යි. ඒ ට්‍රේඩ් එක අපි වින් කරලා තියෙනවා. ඊළඟට මෙන්න මෙතන ගත්තොත් ඔයාලට පේනවා රතු පාට ලයින් එක උඩට ඇවිල්ලා තියෙනවා. හැබැයි මාකට් එක පහළට ගිහිල්ලා නැහැ. හරි. මාකට් එක උඩට ගිහින් තියෙන්නේ. ඒ නිසා මෙතනදී අපි ට්‍රේඩ් එක ලොස් වෙනවා. හැබැයි මේත් එක්කම ක්‍රොස් වෙන නිසා උඩට ඔයාලට තේරෙනවා මාකට් එක රිවර්ස් වෙනවා කියලා. ඔයාලට ඕන නම් සෙල් කරලා දාන්න පුළුවන් ට්‍රේඩ් එක. එහෙම වුණොත් සම්පූර්ණ ස්ටේක් එකම ලොස් වෙන්නේත් නැහැ. හරි. ඊළඟට මෙතනදී ආපහු ඔයාට පේනවා නිල් පාට ලයින් එක ක්‍රොස් වෙනවා. නිල් පාට ලයින් එක ක්‍රොස් වෙනවා කියලා කියන්නේ මාකට් එක උඩට යනවා. එහෙනම් මේ කැනල් එක ඇරලා ඊළඟ කැනල් එකකින් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් මොකද වෙන්නේ? මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා. ඒ ට්‍රේඩ් එකත් ඔයා ප්‍රොෆිට් කරලා තියෙනවා. මෙතනදී ආපහු රතු පාට ලයින් එක ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක උඩට එනවා. ඔයාට පේනවා මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. ඒ ට්‍රේඩ් එකත් වින් කරලා තියෙනවා. ප්‍රොෆිට් කරලා තියෙනවා. මෙතන නිල් පාට ලයින් එක උඩට එනවා. මෙතනත් ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරලා තියෙනවා මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙන නිසා. දැන් මෙතන ගත්තොත් 1 2 3යි 4යි 5යි මේ ලොස් වෙච්ච එකත් එක්ක ට්‍රේඩ් 6යි. මේ ට්‍රේඩ් 6න් ට්‍රේඩ් 5ක් අපි මොකද වෙලා තියෙන්නේ? ප්‍රොෆිට් කරලා තියෙනවා. මේ ට්‍රේඩ් 5ම අපි ප්‍රොෆිට් කරලා තියෙනවා ට්‍රේඩ් 6න්. මං හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේක හරිම ලේසි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. නේ මේක අපිට ලේසියෙන් කරන්න පුළුවන්. ඔයාට තියෙන්නේ මේ ලයින් දෙක බලාගෙන ඉඳලා රතු පාට ලයින් එක උඩට එනවා නම්
මොකද වෙන්නේ? මාකට් එක ඩවුන්. නිල් පාට ලයින් එක උඩට එනවා නම් මාකට් එක අප්. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන් අපි එන්ට්‍රි එකක් ගන්න. මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මෙතනදී ඇවිල්ලා තියෙන ට්‍රේඩ් 6න් 5ක්ම අපි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. ඉතින් අපේ ක්ලාසස් වලට ආපු ළමයි ඉන්නවා නම් දන්නවා ඇති එයාලට ට්‍රේඩ්ස් 6න් කීයද වින් කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලත් ඒ වගේ මැනේජ්මන්ට් මොනවා හරි හදාගෙන ඉන්නවා නම් ඔයාලා දන්නවා අනිවාර්යෙන් මේ සෙෂන් එක අපි කරලා තිබ්බනම් මේ සෙෂන් එකේ අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක අපි කරන්නේ. අමාරු නෑ, හරි ලේසි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් සහ එන්ට්‍රීස් ඔයාලට පේනවා ටිකක් ළඟ ඇවිල්ලත් තියෙනවා. ඒ නිසා ඔයාලගේ වෙලාවත් පොඩ්ඩක් ඉතිරි කරගන්න පුළුවන් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකේ. අපි පොඩ්ඩක් එහාට ගිහිල්ලා බලමු අපිට එන්ට්‍රි එකක් ගන්න තැනක් තියෙනවද කියලා. මේ වෙලාවේ මෙතන තමයි මාකට් එක තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනත් අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. ඒ වගේම මෙතනත් එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරලා තියෙනවා නේ. 1 2 3 4 5. මෙතනින් පටන් ගන්න. ඒකත් අපි අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් කරලා තියෙනවා. මෙතන අපිට පේන්න එන්ට්‍රි එකක් එන්න නැහැ. එන්ට්‍රි එකක් එන්න නම් මෙහා උඩට එන්න ඕන. එහෙම නැත්නම් මෙයා මෙතනින් පහළට ක්‍රොස් වෙන්න ඕන. ඉතින් දැන් වෙලාවේ මාකට් එකත් උඩට යන try කරන නිසා එන්ට්‍රි එකක් නැහැ. ඒ නිසා මෙතනින් අපි අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක නවත්තමු. මේ වීඩියෝ එක ඉවර කරමු. එහෙනම් තාම ඔයා අපි subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරන්න. ඔයාගේ යාළුවන්ටත් අපේ වීඩියෝ share කරන්න. අපේ channel එකේ අනිත් වීඩියෝස් බලන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් අපි නවත්තනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck කියලා wish කරනවා. All the best.